වුණානේ ඔය දෙන්න කරන්නේ. පපඩම් මදිනවා. පපඩම් කොහෙන් ගෙනාවේ? කඩේ ගිහින් පපඩම් ගෙනාවා. කඩේ යන්න ඕනේ නෑ පපඩම් හොයන්න. එහෙනම් පපඩම් මදිනවා. මේවා මේ පපඩම් කියන්නේ. ඔව්. අන්න යාළුවන්ට කියන්න බලන්න එහෙනම් අලුත් කෑමක්. සමහර අය දන්නව ඇති ඉතින්. මේ යාළුවනේ නිවිති කොළ. නේ? බිත්තර. මේවට මොනවද දැම්මේ? බිත්තරේට නම් ලුණු විතරයි දාන්නේ. වෙන මොකුත් දාන්න බෑ. ඒකට මේ ඔබන්න එපා මේක. මෙහෙම මේකේ ඔබලා මේ යොදේ ගාලා තමයි යාළුවනේ ඔන්න නිවිති කොලේ බදින්නේ. අපි බලමු කොහොමද රස කියලා මේක බැදලා. ඔන්න අපේ ලොකු චාචිට බයෙන් බයෙන් තෙල් දානවා. ඔන්න යාළුවනේ නිවිති කොලේ බදින්න තමයි යන්නේ බිත්තරේ යොදේ ගාගෙන. දැක්කද? මේවා කාලා තියෙන යාළුවොත් මැසේජ් එකක් දාගෙන යන්න. කාලා නැති අය හදලා බලන්නකො මේකේ රස කොහොමද කියලා. බලන්න යාළුවනේ දැන් බදින්නයි යන්නේ. මෙන්න යාළුවනේ බැදපු නිවිති අකොල ටික. ලොකුවා දැන් කන්න ඔයාට ඕනේ කිව්වේ. ඔව් ඉතින් අම්මා නම් ඉතින් හදලා දෙන්නේ නෑනේ අප්පච්චි විතරනේ හදලා දෙන්නේ. කාලා බලමු අපි රහයිද කියලා. අප්පච්චි නම් thank you අප්පච්චි. අම්මට කිව්වා හදලා දුන්නවත් නෑ. යාළුවනේ ඔයාලත් කාලා බලන්න. පපඩම් ඕනේ නෑ ආයි මේවම හදලා දෙන්න මට. යාළුවනේ ආයි පපඩම් ඕනේ නෑ. මේවා හොඳයි. පපඩම් වෙනුවට කන්ඩ. ඒ වගේම ගුණයි යාළුවනේ. අපි ෆලෝ කරන් යන්න යාළුවනේ.